ඒ සියලුම දෙනාට ශෝකය ප්‍රකාශ කරන්න කැමති. ඒ වගේම තමයි මේ වෙලාවේ මේවයින් ජීවිත ගලව ගන්න විශාල කාර්යභාරයක් කරන ඒ සියලුම දෙනාට ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම රජයේ නිලධාරී, ඒ වගේම ත්‍රිවිධ හමුදාව, ඒ වගේම සියලුම දෙනා තමන් ස්වේච්ඡාවෙන් වැඩ කරන සංවිධාන ඇතුළු YouTubersලා ඇතුළු මේ සියලුම දෙනා අපි පළමුවෙන්ම ස්තුතිවන්ත වෙනවා. ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ඒ වගේම තමයි අපි පක්ෂයක් විදියට අපිට පුළුවන් ආකාරයට අපි මේ ආපදා වෙච්ච වෙලාවේ ඉඳන් අපිට කරන්න පුළුවන් උපරිමේ අපි කරමින් ඉන්නවා. අපි ආරම්භ කරා මුලින්ම ආහාර ලබා දෙන්න. මොකද රජය එනකන් ඉන්නේ නැතුව, ප්‍රාදේශීය ලේකම් කාර්යාල වලින් එනකන් ඉන්නේ නැතුව අපි පක්ෂේ මැදිහත් වීමෙන් අපි ආසන සංවිධායකතුමන්ලා අපේ ජාතික සංවිධායකතුමා නාමල් රාජපක්ෂ මැතිතුමාගේ දැනුවත් කිරීමෙන් පස්සේ අපි ආහාර දෙන වැඩපිළිවෙල ආරම්භ කරා. ඊට පස්සේ සමහර ප්‍රදේශවලට අපිට යනකොට දවස් දෙක දෙකහමාර එක වේලකටවත් කෑම හම්බෙච්ච නැති ප්‍රදේශ තෝරගෙන තමයි අපි මේ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරේ. ඊට පස්සේ අපි දැක්කා බිමල් රත්නායක මහත්තයා එහෙම බෝට්ටු ඕන කියලා. මං දැක්ක සමාජ මාධ්‍යෙත් දානකොට ඒ වෙනකොටත් අපි කොළොන්නාවට අවශ්‍ය ඒ අවශ්‍ය බෝට්ටු ටික පක්ෂේ මැදිහත් වීමෙන් අපේ සංවිධායකවරු මෙහෙ ඇවිල්ලා වැඩ කරා. වෙනස තියෙන්නේ අපි අර ලේබල් නම් ගහගන්නේ නෑ, අර පොහොට්ටුවේ ලකුණු අර තරු වගේ අපි ගහගන්නේ නෑ. මොකද නාමල් රාජපක්ෂ මැතිතුමා කිව්වේ හැබැයි අර ඔබතුමාලා අර චෝදනාවක් එල්ල කරාම Facebook එකේ ගිහිල්ලා බලනවා වගේ වැඩ කරපු අයගේ Facebook ගිහිල්ලා බැලුවා නම් බලා ගන්න පුළුවන් මොන තරුවෙන්ද වැඩ කටයුතු කරේ. ඒ වගේම තමයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි කනගාටු වෙනවා සමහර තැන්වල මේ ආණ්ඩුවේ මන්ත්‍රීවරුන්ගේ හැසිරීම. අර කඩුවෙල ස්වාධීන මන්ත්‍රීතුමිය, මේ එක පක්ෂයකවත් නෙවෙයි, ස්වාධීන මන්ත්‍රීතුමියත් තමන්ගේ කෑම පැකට් 200ක් තමන්ගේ ගෙදර හදාගෙන ගිහිල්ලා බෙදන්න යනකොට මාලිමාවේ මන්ත්‍රීවරයෙක් ඇවිල්ලා අතත් විකලා කෑම පැකට් එක මගේ ප්‍රදේශයේ බෙදනවා නම් මං හරහා තමයි බෙදන්න ඕන කියලා සමාජ මාධ්‍ය වීඩියෝ පවා තියෙනවා. හැබැයි ප්‍රශ්නේ ඒක නෙවෙයි, එක පැත්තකින් එහෙම කරනවා, අනිත් පැත්තෙන් අද පොලිසිය පැමිණිලි දෙකක් කරලා තියෙනවා මේ වෙනකන් කිසිම විභාගයක් වෙලා නෑ. අර අහිංසක මිනිස්සු එකතු කරන කෑම ටික පවා ඒකට ලේබල් ගහගන්න යන ඇරෙන්න වැඩපිළිවෙලක් අපිට පේන්නේ නෑ. ඒ වගේම තමයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි මම ඉල්ලීමක් කරන්න කැමති. මං හිතන්නේ දැන් කැබ් ගේනවා කිව්වා 225ටම ගේනවා කියන්නේ මටත් කැබ් එකක් ගේනවා කියන එකනේ. මං වෙනුවෙන් වෙන් කරලා තියෙන කැබ් එක. ඒ කියන්නේ මං දැක්ක ටෙන්ඩරේ අනුව මං දැන් ලක්ෂ දෙසීය දහයක්. ලක්ෂ දෙසීය දහයක් කැබ් එකට වෙන් කරලා තියෙනවා එක වාහනයකට. ඒ වගේම තමයි ඉන්ෂුරන්ස් එකත් දාලා දෙනවා කියලා තියෙන ඉන්ෂුරන්ස් එකටත් තව ලක්ෂ දහයක් විතර අවුරුදු 4ට යනවා ඇතිනේ. ඒ සියලුම මුදල මං ලිඛිතවත් කතානායකතුමාට දෙන්නම්. ඒ සියලුම මුදල මේ වෙද්දී මේ ආපදා තත්ත්වයත් එක්ක කටයුතු කරන සෞඛ්‍ය අමාත්‍යාංශයේ අවශ්‍ය බෙහෙත් ටික ගේන්න දැනටත් අත්‍යවශ්‍ය බෙහෙත් 60ක් නෑ කියලා අපිට පාර්ලිමේන්තු එකේ රිසර්ච් එකෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශය විමසීමක් කරායින් පස්සේ බෙහෙත් 60ක් මේ ආපදාවට කලිනුත් නැතුව තිබිලා තියෙනවා. ඒකේ හින්දා මගේ කැබ් එකේ සල්ලි ටික සම්පූර්ණයෙන්ම සෞඛ්‍ය අමාත්‍යාංශ වෙනුවෙන් වෙන් කරන්න කියලා මං නියෝජ්‍ය කතානායකතුමනි ඉල්ලීමක් කරනවා වගේම අපේ මාස කිහිපයක පඩිය මම නාමල් රාජපක්ෂ මැතිතුමා අපි ආදරය වැඩසටහන යටතේ ළමයින්ට පොත්පත් ලබා දෙන්න අපි හෙට දිනේ හම්බන්තොට දිස්ත්‍රික්කයෙන් ආරම්භ කරනවා. මොකද වතුර බැහැලා ගිහිපු තැන් වලින් ඒ තත්ත්වය ගෙවල් වලට ආපු අයට තමයි මේ වැඩසටහන පටන් ගන්න පුළුවන්. හෙට අපි ළමයි 1500කට ඒ පොත්පත් දීලා ඒක හම්බන්තොටින් ආරම්භ කළා හම්බන්තොට දිස්ත්‍රික්කේ. ඊට පස්සේ ලංකාව වටේම ඒ වැඩපිළිවෙල අපි ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි අපි මේ වෙලාවේ දේශපාලනයක් නැතුව පක්ෂයක් විදිහට අපි සතියක් කිසිම විවේචනයක් නැතුව නිශ්ශබ්දව ආණ්ඩුවේ ඒ වගේම රට වෙනුවෙන් අපි වැඩපිළිවෙල ක්‍රියාත්මක කරා. ඒ වගේම තමයි අයවැය ගත්තත් ගරු නියෝජ්‍ය කතානායකතුමනි සාමාන්‍ය අපි විරුද්ධව තමයි ඡන්දෙ දෙන්නේ. අපි හැමදාම මේ වෙලාව ආපු වෙලාවේ ඉඳන් ඒ ඇස්තමේන්තු වෙන්න පුළුවන් ඒවට විරුද්ධව දුන්නේ. හැබැයි මේ පරිපූර්ණ ඇස්තමේන්තුවට අපේ කිසිම විරෝධතාවයක් නෑ. ඒ වගේම තමයි මේ සැරේ පළවෙනි වතාවට අපි ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි මේ අයවැයට විරුද්ධව ඡන්දය ලබා දෙන්නේ නෑ. හැබැයි විරුද්ධව ඡන්දය ලබා දීමේ නෑ කියන්නේ මේ ආණ්ඩුවට සහයෝගය දෙනවා කියන එක නෙමෙයි. මේ අයවැය වෙනස් විය යුතුමයි. මොකද මේ අද අයවැය අනුමත කිරීමේ කිසිම තේරුමක් නෑ. මොකද මේ අයවැය මේ ගංවතුර තත්ත්වයට නාය යෑම වලට කලින් හදපු අයවැය. මේක එතකොට නිවාස අමාත්‍යාංශයට වෙන් වෙච්ච මුදල් ප්‍රමාණය මේ වෙලාවේ මේ ඇති නෑ. ඒ වගේම මේ අයවැය සම්පූර්ණයෙන්ම මේ ආපදාවට, මේ හානියට සුදුසු ආකාරයට වෙනස් විය යුතුයි. හැබැයි එහෙම දෙයක් අපි දකින්නේ නෑ. ඒක හින්දා අපිට පක්ෂව දෙන්නත් හැකියාවක් නෑ. අපිට පේන එකම කාරණය තමයි අපි දවස් දෙකක විවාදයකටත් වැඩි සාකච්ඡාවක් ඉල්ලුවා ආපදාව ගැන කතා කරන්න. හැබැයි ඒ අවස්ථාවත් අපිට ලැබුණේ නෑ. මොකද ඒ අවස්ථාව ලැබුණ නම් සමහර විට අනුරාධ ජයරත්න ඇමතිතුමාලාට ඒ වගේම මේ දිස්ත්‍රික්කවල වැඩිම ආපදා වෙච්ච මන්ත්‍රීවරුන්ට පාර්ලිමේන්තුවේ කියන්න තිබුණ ඒ ප්‍රශ්න ටික. ඒවට ඔබතුමාලාට ඇටෙන්ඩ් වෙන්න තිබුණා. හැබැයි ඒ අවස්ථාවෙත් ඔබතුමාලාට හදිසි වුණා වෙළඳ අමාත්‍යාංශයේ අයවැයයි තව අයවැය කීපයක් සම්මත කරගන්න. පුදුම හදිසියක් තමයි අයවැය සම්මත කරගන්න උවමනාව තිබුණේ. හැබැයි මේක හරි විදියට හදන්න නැතුව ඇයි හදිසිය? මොකද ලබන අවුරුද්දට නම් අයවැය ඉදිරිපත් වෙන්නේ මීට කලින් දාපු එක ටෙන්ඩරයයි තියෙන්නේ. අර කැප් ටෙන්ඩරේ විතරයි. දූෂිත කැප් ටෙන්ඩරේ ඇරෙන්න වෙන කිසිම හේතුවක් නෑ මේ අයවැය හදිසියේ. ඒ කියන්නේ අර ආපදාව ගැන සාකච්ඡා කරන්නේ නැතුව මේක අනුමත කරගන්න ඕන නම් තියෙන්නේ දෙන්නට. එක්කෝ අර කැබ් එකෙන් කවුරු හරි මේ දූෂිත කැප් ටෙන්ඩරේ වෙනුවෙන් වැඩ කරන මනුස්සයටයි කැබ් හම්බෙන අයයි විතරයි මේක හදිසියක් තියෙන්නේ. එහෙම නැත්තම් මේක රිවයිස් කරලා මේ ආපදාවට සුදුසු විදියට හදලා තිබුණ නම් මේ කිසි ප්‍රශ්නයක් නෑ. ඒ වගේම තමයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මං කතා කරන්නත් නෙවෙයි හිටියේ. හැබැයි ආණ්ඩු පක්ෂය අය දිගටම මේ ආපදාව ගැන කතා කරද්දි විපක්ෂයට චෝදනා කරන තැනුත් අපි දැක්කා. හැබැයි මේ ඇත්තටම මේ ආපදාව මීට වැඩිය අඩුවෙන් බේරගන්න තිබුණේ නැද්ද? මේකට සූදානම් වුණා ඇතිද? අපි මේ රටේ ජනතාවගෙන් අහන්න කැමති. අපි දැක්කා නුවර මන්ත්‍රීතුමා එදා පාර්ලිමේන්තුවේ ඇවිල්ලා ප්‍රශ්න ටික කියනකොට ආණ්ඩු පක්ෂයේ සංවිධායකතුමා එතුමාගේ පිළිතුරේද කියනවා අපි 100ට 100ක් මේක සූදානම් වෙලා හිටියේ කියලා. ඒ වගේම අපි දැක්කා නියෝජ්‍ය ඇමතිවරයා මහින්ද ජයසිංහ මැතිතුමා මෙහෙම ප්‍රශ්නයක් කලින් දැනගෙන හිටියේ නම් මේකේ නිලධාරීන්ගේ තමයි වරද කියනවා. මොකද අර හැමදාම වගේ මේ ආණ්ඩුව ඔක්කොම ටික නිලධාරීන්ගේ ඇඟට දාලා අත හෝද ගන්න යනවා වගේ පේන හින්දා තමයි ගරු නියෝජ්‍ය කතානායකතුමා අපිට මේවා කතා කරන්න වෙන්නේ. අපි දැක්කා ඔබතුමාගේ රූපවාහිනී වැඩසටහන ඒකෙත්. ඒකෙ හින්දා ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඕන ඇමතිතුමාට අවස්ථාව දෙන්න එතුමාත් Yes, Honorable Deputy. නායකතුමනි මෙහෙමයි. ඔබතුමා සමාජ මාධ්‍ය එල්ලෙන්න එපා ගරු මන්ත්‍රීතුමා. මගේ ටර්නින් පොයින්ට් වැඩසටහනේ සම්පූර්ණ කතාව බලන්න. එහෙම නැතුව මොකද දැන් ඕගොල්ලන්ගේ සහ විශේෂයෙන්ම මේ මඩ බලකායක් ඉන්නවා. ඒ මඩ බලකාය අපේ හැම කෙනෙක්ගේම කතාවල අග මුලින් අල්ලගෙන කෑල්ලක් අල්ලගෙන ඒක වැරදි විදිහට විග්‍රහ කරන නිසා මං ඒවට අපි උත්තර දෙන්නේ නෑ. ඔබතුමා මේ වෙලාවේ මගේ නම කියපු නිසා නිවැරදිව මම පැහැදිලි කරපු එක බලන්න. එහෙම නැතුව අර සමාජ මාධ්‍ය ඇතුලේ යන කෑලි අල්ලගෙන මේ මෙතන මේ ඒ ඒ ඒ ඒවා ඔස්සේ යන්න එපයි කියලා මම ඉල්ලනවා. Honorable D.V. Chanaka, හරි, you may Mahinda continue. Jayasinghe මැතිතුමා කියනවා නම් නිලධාරීන්ගේ වරදක් නෑ කියලා මම පිළිගන්නම්. මං දැක්කේ ඔබතුමාගේ වීඩියෝ එකක් යනවා නිලධාරීන්ගේ වරද. ඔබතුමා කියන තැන තමයි මාත් ඉන්නේ. ඔබතුමා දැන් හරි කියනවා නම් නිලධාරීන්ගේ වරදක් නෑ කියලා මම මෙතන උඩින්ම පිළිගන්නවා. මොකද අතුල කරුණාරත්න මහත්තයා 11 වෙනිදා ඉඳන් ප්‍රෙස් තිය තිය කියනවා මෙහෙම අනතුරක් වෙන්න පුළුවන්. 22, 23, 24, 25 ගැන ප්‍රෙස් තිය තිය. දැන් මහින්ද ජයසිංහ මැතිතුමත් මං හිතන්නේ මගේ මතේ ඉන්නේ හොඳයි. දැන් 22, 23 මේක ගැන ප්‍රෙස් තිය තිය කියනවා ගරු නියෝජ්‍ය Honorable D.V. කතානායකතුමා. Chanaka, you have 2 more minutes. ගරු නියෝජ්‍ය කතානායක ප්‍රෙස් තිය තිය කියලා තියෙද්දි මොකද්ද මේ ආණ්ඩුව ගත්ත පියවර? ඊට පස්සේ දැන් ඊයේ ආණ්ඩු පක්ෂ සංවිධායකතුමා කියන 25 වෙනිදා වෙද්දි අපි දැනගත්ත කියලා. හරි දැන් 25 දැනගත්තනේ. දැන් 25 වෙනිදා දැනගත්තා නම් ආපදා කළමනාකරණ අමාත්‍යවරයා ඇයි මේ නිලධාරීන් හමු වුනේ නැත්තේ? ඇයි මේකට වැඩපිළිවෙල හැදුවේ නැත්තේ? රටේ ජනාධිපතිතුමා නම් ආපදා කළමනාකරණ මේ අමාත්‍යවරයා ඇයි මේකට වැඩපිළිවෙල හැදුවේ නැත්තේ? එතුමා 25 වෙනිදා, එතුමා 24 වෙනිදා ඉන්නේ, මං හිතන්නේ සංගීත් එක්ක අර කියපු ප්‍රශ්නයත් එක්ක ඒක ගැන. ඊට පස්සේ 25 රංජන් රාමනායක මහත්තයලත් එක්ක තියෙන ක්ෂේත්‍රයේ තියෙන ගැටලු කතා කරනවා. 26 වෙනිදා පඩි ප්‍රශ්නයක් කතා කරනවා. මෙච්චර ආපදාවක් BBC එකේ පැහැදිලිවම කියනවා නම් මිලිමීටර් 400කට 500කට වැඩි වැස්සක් වැටෙනවා කියලා. මේකේ රිපෝට් එකක් අනිවාර්යෙන් ජනාධිපති මාධ්‍යාංශයෙන් එතුමන්ලට ලැබෙනවා. ඇයි මේකට පිළිතුරු දුන්නේ නැත්තේ? කොත්මලේ ජලාශය ඇයි වෙලාවට විවෘත කරේ නැත්තේ? අද දැන් කියනවා මේක ටෙක්නිකල් කාරණයක් එහෙම කරන්න බෑ කියලා. හැබැයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි ජල. ඔය ජල කළමනාකරණ කමිටුව අපි නිතරම කෝප් එකට ගෙනල්ලා තියෙනවා. ඕකේ කිසිම ටෙක්නිකල් කාරණයක් නෑ. මේක ටෙක්නිකල් තමයි. හැබැයි ටෙක්නිකල් අධික වැස්සක් වැටෙනවා නම් එකපාරට මේක ඔටෝමැටික් ඇරෙනකන් දැන් මේ ජලාශ හදලා තියෙන්නේ මේ වේල් ඔටෝමැටික් ඕපන් වෙනවා ජලාශේ ඒ ඩෑම් එකට ඩැමේජ් එකක් වෙනවා නම් ඒ වෙලාවට කලින් තමයි හැමතිස්සෙම මේක ඕපන් කළ යුත්තේ. හැබැයි මේක ඕපන් කරන්න කලින් මේක වැඩිම ඩැමේජ් එක වෙද්දී උඩ පළාතේ ප්‍රාදේශීය ලේකම්තුමාලාට එහෙම නැත්නම් සංවර්ධන කමිටුවේ සභාපතිතුමාලාට වගකීමක් තිබුණා එතුමන්ලා මේ කමිටුව කැඳවන්න, මේ ජනතාව දැනුවත් කරන්න, එනවුස් එකක් යවන්න, සමාජ මාධ්‍ය දාන්න. මේ කිසිම දෙයක් නෑ. මේකේ ඔටෝමැටික් කොත්මලේ මේ ඩෑම් එකේ තියෙන දොරවල් ටික ඇරෙනකන් කොහෙද ආණ්ඩුව හිටියේ? කොහෙද ආණ්ඩුව හිටියේ? කිසිම පණිවිඩයක් නෑ. ගරු නියෝජ්‍ය කතානායකතුමනි මතක් කරන්න කැමති. ඔය වගේම තමයි පාස්කු වෙලාවෙත් ඔය වගේමයි වුණේ. හැබැයි පාස්කු වෙලාවේ ජනාධිපතිවරයාට අන්තිමට මිලියන 100කුත් ගෙවන්න වුණා. ඒක බාරව හිටපු පොලිසිය පතිතුමාට ආරක්ෂක.